Welcome to EPL channel. PST is on. මේක දැක්ක ගමන් ගොඩක් කටේ දන්නව ඇති. මොකද auction run කරනවා නම් auction දානවා නම් schedule time පස්සේ දුවනවා නම් schedule time බලාගෙන schedule කරන මේ item list කරනවා නම් auctions run කරනවා නම් අනිවාර්යයෙන්ම දන්නව ඇති මොකද්ද මේ කියලා. ඉතින් PDT කලින් තිබ්බ PDT time එක වෙනස් වෙනවා නොවැම්බර් 7 වෙනිදා ඉඳන් Pacific Standard Time එක තමයි එන්නේ. ඒ කියන්නේ පැය 13 මාර්ග difference එකක් තියෙනවා. ඒ කියන්නේ අපි දානවා නම් එතකොට දැන් example එකට අපි රෑ 4 දානවා නම් ඒක 8 මාට තමයි ඇක්ටිවේට් වෙන්නේ ලංකාවේ වෙලාවෙන් ඇමරිකාවේ රෑ 7 ලංකාවේ උදේ 8 මාට පැය 13 මාර ඩිෆරන්ස් එක. ඉතින් PDT PST කියන එක වෙනස් වෙනවා මේ සමග වීඩියෝ දෙකකුත් තියෙනවා channel එකේ කරලා. ඒකත් බලන්න මම මෙන්ෂන් කරන්නම්. ඉතින් ඔය හැම එකත් එක්කම බලාගෙන කරන්න මොකද අපි drop ship කරනවා eBay sell කරනවා කියලා හැමදේම මේ දේ මූලික දේ නෙමෙයි හැමදේම අපි දැනගෙන තියෙන්න ඕන. ඒතර ඊළඟ අවුරුද්දේ මාර්තු වෙනකොටත් මේක වෙනස් වෙනවා PDT වෙනවා. අය නොවැම්බර් ආයි PST වෙනවා. ඉතින් ඔය හැම එකක්ම ඔළුවේ තියාගන්න. ඒතර බොහොම පහසුයි අපි කරන වැඩේ කරගෙන යන්න. ඉතින් මේක මතක් කිරීමක් අප්ඩේට් එකක් මොකද ඊපෑ channel එක හැම වෙලෙම ફોකස් කරගන්නේ හොඳ හැමදේම තියෙන ඇසෙලා කෙනෙක් බිහි කරන්න හිතනවා දෙයක් හැම වෙලෙම මේ පස්සේ දුවයි මොකද knowledge එක තමයි වැඩි කරගන්න යුත්තේ follow the time frame wisely follow කරන time frame එක හරියට එතකොට option දාන එකට තමයි ගොඩක් වැදගත් වෙන්නේ මේ හැම එකත් එක්කම එතකොට ඔයාලට පුළුවන් දැනුමත් එක්කම මේක අප් කරන්න හොඳට උඩට ගන්න කරගෙන යන්න ඉතින් හිතනවා මේ note down කරගෙන මේ විදිහට list කරගන්නයි කියලා බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel එක ඉපැල්හා මේකත් subscribe කරන්න යක්ෂකයා channel තුනේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට එන්න අපිට chance now all the very best brick model Sri Lanka happy selling